දිස්ත්‍රික්කවල සමාජික ස්ටාෆ් එක නැත්තම්, සේවකයෝ නැත්තම් අනිත් පළාත් වලින් යවන්න. යවලා කඩිනමින් ඒ බිම් වල තමන්ගේ ගම් බිම් වලට යන්න පුළුවන්ද බැරිද කියන ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න. එහෙම නැත්තම් තාවකාලික නවාතැන් වලට යවන්න. තාවකාලික නවාතැන් වලට යවලා ඒ ජනතාව එතන ඉන්නකන් විකල්ප ඉඩම් හොයන්න. දැන් මීට පෙර LTTE ත්‍රස්තවාදය අවසන් වෙලා 2009 මහා දැවැන්ත ජන කොට්ටාසයක් උතුරේ තාවකාලික කඳවුරු වල හිටියා. හැබැයි ඉතාමත් කෙටි කාලයක් ඇතුළත ඒ ජනතාව නැවත ගම් බිම් වලට යවන්න පුළුවන් එදා පරිසරයක් තිබ්බා. වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වුණා. යාන්ත්‍රණයක් ක්‍රියාත්මක වුණා. සුනාමිය වෙලාවේ දැවැන්ත ජීවිත ප්‍රමාණයක් අහිමි වුණා වගේම මිනිස්සුන්ගේ දේපොළ විශාල ප්‍රමාණයක් අහිමි වුණා. ඉතින් ඉතාමත් කෙටි කාලයක් ඇතුළත ඒ ජනතාවට අලුත් තැන් දෙන අයට අලුත් තැන් දුන්නා, තාවකාලික තැන් දෙන අයට තාවකාලික දුන්නා, ව්‍යාපාර ස්ථාන පටන් ගන්න ජන ජීවිතේ සාමාන්‍ය තත්ත්වයට ගේන්න කටයුතු කරා. ඉතින් මෙවැනි ව්‍යසනයන් වලට මුහුණ දීලා අපිට ඉතිහාසයේ පුරුද්දක් තියෙනවා, අපි දැකලා තියෙනවා. ඉතින් ආණ්ඩුව ඒවා ඉගෙන ගන්න ඕනේ. ඒවට වෛර කළා මේ 76 අවුරුදු සාපේින්ද අපිට ඕවා අදාළ වෙන්නේ නෑ කියන මානසිකත්වෙ ඉන්නේ නැතුව මේ ප්‍රශ්නයක් ඇහුවම මිනිහෙක් ඇවිල්ලා මනුස්සයෙක් ඇවිල්ලා අසරණ වුණාම තමන්ගේ දුක කිව්වම ඒක විහිළුවට ගන්න නැතුව මේ කාරණයට විසඳුමක් දෙන්න කටයුතු කරන්න ඕනේ. ඉතින් පෙර.